හායි, ඉතින් කොහොමද ක්‍රොෂේ විත් රු එක එකතු වෙලා ඉන්න ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ආවේ ඔයාලව යාන් ෂොප් එකකට එක්කගෙන යන්න. ඇත්තටම මම මේ වීඩියෝ එක කරන්න හිටියේ ෂොප් එකට ගිහිල්ලා එතන ඉඳගෙන ඒත් ලොකේෂන් එකත් එක්ක මට පොඩ්ඩක් දුර වැඩි වුණු නිසා මං එයාලගෙන් ඔන්ලයින් ඕඩර් කරලා අයිටම් ටික ගෙන්න ගත්තා. මෙතන අපි වූල් නේ ගොඩක් වෙලාවට මම කලිනුත් කරේ වූල් ගන්න පුළුවන් තැන් ගැනනේ. ඉතින් මෙතන වූල් විතරක් නෙමෙයි, අයිටම් ගොඩාක් ගන්න පුළුවන් යාන් වර්ග ගොඩාක් තියෙනවා මෙතන එක එක වර්ගෙන්. ඉතින් අපි බලමු මං ගෙනාවේ මොනවද කියලා. ඉතින් මෙතන යාන් වර්ග විතරක් නෙමෙයි, තව බෑග් හදන්න ඕන කරන අයිටම් ගොඩාක් තියෙනවා කැන්වස් ෂීට්ස් ඒ වගේ ගොඩාක් අයිටම් තියෙනවා. මේක තියෙන්නේ හොරණ. හොරණ ඉඳලා ටිකක් ඇතුළට යන්න ඕනි. මම ලොකේෂන් එකේ ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් ලොකේෂන් එක හොයාගන්න. ඒ වගේම තමයි ෆෝන් නම්බර් එකත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක අන්තිමට මම කන්ටැක්ට් නම්බර් එකත් දෙන්නම් ඔයාලට. එතකොට එයාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒත් එක්කම අනිත් දේ තමයි මම දැන් ඊළඟට ඔයාලට පෙන්නන්නම් එයා ගාව තියෙන අනිත් අයිටම් මොනවද කියලා. මොකද මම තියෙන අයිටම් ඔක්කොම ගත්තේ නැහැ. මට ඕන කරන යාන් වර්ග ටිකක් විතරයි ගෙන්න ගත්තේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රයිස් එකත් එක්කම එයා ගාව තියෙන යාන් වර්ග මොනවද, බෑග් හදන්න තියෙන අනිත් අයිටම් වර්ග මොනවද කියලා ඔක්කොම ටික මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකන් අපිත් එක්ක රැඳිලා ඉන්න. අපි දැන් බලමු එයා ගාව තියෙන අනිත් අයිටම් මොනවද කියලා. මේ තමයි එයාගේ ෂොප් එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන ෆොටෝස් වල ඔක්කොගෙම තියෙන්නේ කැන්වස් ෂීට්ස්. වැදගත්ම දේ තමයි එයා ඒ ෆොටෝස් එක්ක ඒ කැන්වස් ෂීට් එකෙන් කරන්න පුළුවන් ඩිසයින් එකකුත් ෆොටෝ එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඔයාලා ආස අයිටම් එක කරන්න අවශ්‍ය කරන කැන්වස් ෂීට් එක බලලා මෙතනින් ගන්න පුළුවන්. ක්‍රොෂට් වලට අපිට වැදගත් වෙන අයිටම් හැමදේම වගේ මෙතන තියෙනවා. ඔයාලට මේ ෆොටෝස් වලින් බලා ගන්න පුළුවන් ඔයාට ඕන අයිටම් එක මෙතන තියෙනවද කියලා. ඊළඟට මේ තියෙන යාන් වර්ග මිල්ක් කොටන් යාන්, ටවල් යාන්, ෆර් යාන් ඒ වගේ ගොඩක් තියෙනවා. චංකි යාන්, වෙල්වෙට් මේ හැමදේම අපිට බෑග් ගොතන්න, ටෝයිස් ගොතන්න, ඒ වගේම ඇඳුම් වලට, ස්වීටර්ස්, අයිස් කැප් ඒ වගේ ඕනම අයිටම් එකකට ගන්න පුළුවන්. මේ තියෙන්නේ එයාගේ කන්ටැක්ට් නම්බර් එක. ඉතින් ඔයාලට මේ කන්ටැක්ට් නම්බර් එකෙන් එයාව කන්ටැක්ට් කරගෙන කැමති දෙයක් ගන්න පුළුවන්. එහෙනම් මං ගිහින් එන්නම්. ආයෙමත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම අපි හම්බ වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක්.